මම අද කරන්නේ මේ කර්මාන්ත රසායනය හා පරිසර දූෂණය කියන පාඩමේ පරිසරයේ පාර්ට් එක. මේකෙදි මම පොඩි හැඳින්වීමක් දෙන්නම්. මේකෙදි වායු ගෝලයයි ජල ගෝලයයි ශිලා ගෝලයයි ගැන තමයි කතා කරන්නේ. ඔයාලා භූගෝල විද්‍යාවදීමත් අහලා තියෙයි මේවා. වායු ගෝලය, ජල ගෝලය, ශිලා ගෝලය කියලා පාර්ට්ස් තුනකට කරන්න පුළුවන් පරිසරයේ. මේ සම්පත් පොතේ තියෙන ඕඩර් එකටම මම කරුණු ටික පෙළ ගස්වලා කියන්නම්, පැහැදිලි කරන්න. මුලින්ම තියෙන්නේ අම්ල වැසි ගැන කතා කරන්න. මාතෘකාව ලියා ගන්න අම්ල වැසි කියලා. මේකේ හරිතාගාර ආචරණය, ප්‍රකාශ රසායනික දූමිකා, ඒ වගේ දේවල් ගොඩක් තියෙයි කතා කරන්න. අම්ල වැසි ගැන තමයි මුලින්ම තියෙන්නේ. වර්ෂාව කියන්නේ ජල චක්‍රයේ එක කොටසක්. පෘථිවි පෘෂ්ඨයේ ඇති විවිධ ජල ප්‍රභව මගින් වාෂ්පීකරණයේ හේතුවෙන් ජලය වායු ගෝලයට පැමිණෙනවා. ජලය වායු ගෝලයට එන්නේ වාෂ්පීකරණය වෙලා. වාෂ්පීකරණය ගැන මේ ෆිසික්ස් වලදී කියා දෙනවා. මේ වායුමය ජලය වායු ගෝලය තුලදී විවිධ සාධක හේතුවෙන් ඝනීභවනය වී නැවත පෘථිවි පෘෂ්ඨයට පැමිණීම වර්ෂණය precipitation නම් වේ. වර්ෂණයේ ආකාර කීපයක් තියෙනවා. ද්‍රව ජලය ලෙස පෘථිවියට පැමිණීම වර්ෂාවද, ඝන ආකාරයට පෘථිවියට පැමිණීම හිම නැත්නම් අයිස් වර්ෂාද නම් වේ. අයිස් විදිහට වැටෙන්නේ සමහර පැතිවලට, සමහර කාලවලට. මේට අමතරව මීදුම තුහින ලෙස කුඩා බින්ති ආකාරයට ඝනීභවනය වීමෙන්ද පෘථිවි පෘෂ්ඨයට ජලය ළඟා වේ. මම මේ කියද්දි මේ ඔයාලට වැදගත් කියලා හිතෙන පොයින්ට් එකක් තියෙනම් ලියා ගන්න. මාත් විශේෂයෙන් හයිලයිට් කරනවා. කුමන ආකාරයට පෘථිවියට ළඟා වුවද වායු ගෝලයෙන් පෘථිවියට ලැබෙන ජලය ජල චක්‍රයේ පිරිසිදුම කොටසයි. වායු ගෝලයේ ඝනාංශ සහ දිය වූ වායු කීපයක් වන O2, N2, CO2 වලට අමතරව වෙනත් කිසිදු ද්‍රව්‍යයක් වායු ගෝලීය ජලයේ නැත. O2, නයිට්‍රජන්, CO2 තියෙන්න පුළුවන්. මේ දිය වී ඇති වායු අතරින් කාබන් ඩයොක්සයිඩ් වඩාත් අවධානයට ලක් වී ඇත. ඒ වායු ගෝලීය කාබන් ඩයොක්සයිඩ් ජලයේ දිය වූ විට ඒ ජලය සමග සම්බන්ධ වී දුර්වල අම්ලයක් වන කාබොනික් අම්ලය සාදන බැවිනි. CO2 ජලයේ දිය වෙලා කාබොනික් අම්ලය හදනවා. මේ රියැක්ෂන් එක දාගන්න. කාබොනික් අම්ලය දුබල අම්ලයක් හින්දා මේ විදිහට අර්ධ විදිහට විගණනය වෙන්නේ. මේව ගැන ඩීප් සාකච්ඡා කරනවා pH වලදී. එතකොට H+ සහ බයිකාබනේට් ලැබෙන්නේ. මේ හේතුවෙන් වර්ෂා ජලයේ pH අගය උදාසීන ජලයේ pH අගයට වඩා මදක් අඩු වෙනවා. CO2 ජලයේ දිය වුණාම අම්ලයක්නේ. එතකොට H+ වැඩි වෙනවා කියන්නේ pH අඩු වෙනවා. H+ ප්‍රමාණය වැඩි වෙනවා ජලයේ. එතකොට H+ වැඩි වෙනවා කියන්නේ pH අඩු වෙනවා. H+ උයි pH උයි විරුද්ධයි. මම pH වල තව කියා දෙනවා. දැනට වාතයේ පදන කාබන් ඩයොක්සයිඩ් සංයුතිය වෙන ගන්ධසිමිටට මිලිග්‍රෑම් 400 හෝ ppm වලින් ගත්තොත් 4 වැඩි කිරීම 10^3 සැලකූ කල වර්ෂා ජලයේ අවම pH අගය වන්නේ 5.6 වගේ වැලියු එකක්. එනම් වෙනත් කිසිදු බලපෑමක් නැති වුවද වර්ෂා ජලයේ මදක් ආම්ලිකයි. සාමාන්‍යයෙන් වර්ෂා ජලයේ චුට්ටක් විතර ආම්ලිකයි. pH අඩුයි කියන්නේ H+ වැඩිනේ. මේ මද ආම්ලිකතාව ජල ජීවීන්ට, මිනිසාට හෝ වෙනත් කිසිදු ජලය සම්බන්ධ ක්‍රියාවලියකට හානිකර නොවේ. චුට්ටක් ආම්ලිකයි, ඒක බලපෑමක් වෙන්නේ නැහැ. ඒක සාමාන්‍ය තත්ත්වයක්, normal condition එකක්. එහෙත් විවිධ ස්වභාවික හා මිනිස් ක්‍රියාකාරකම් හේතුවෙන් වඩාත් ආම්ලික වායු, ගොඩක් ආම්ලික CO2 වලටත් වඩා ආම්ලික වායු වායු ගෝලයට එකතු වෙනවා. මේවා තමා නයිට්‍රජන් වල
ආම්ලික ඔක්සයිඩ්. ඒක අපි දක්වනවා NOx කියලා. නයිට්‍රජන් වල ආම්ලික ඔක්සයිඩ්. ආම්ලික ඔක්සයිඩ් කීපයක් තියෙයි. එතකොට මෙතන මේ x කියන අංකේ එක එක අගයක් වෙන්න පුළුවන්. සහ සල්ෆර් වල ආම්ලික ඔක්සයිඩ්. ඒක අපි දක්වනවා SOx කියලා. ඒව තමයි අම්ල වර්ෂාවට හේතු වෙන්නේ. SOx. මේ නයිට්‍රජන් වල ආම්ලික ඔක්සයිඩ් විදියට NO නයිට්‍රික් ඔක්සයිඩ් මේවා ලියා ගන්න හොඳේ. නයිට්‍රජන් ඩයොක්සයිඩ් NO2 සලකන්න පුළුවන්. සල්ෆර් වල ආම්ලික ඔක්සයිඩ් විදියට SO2 සල්ෆර් ඩයොක්සයිඩ්, සල්ෆර් ට්‍රයොක්සයිඩ් SO3 දක්වන්න පුළුවන්. මීට අමතරව ඔයාලා මතක තියාගන්න ඕනේ මෙන්න මේවා තමයි මේ NO2 NO SO2 SO3 තමයි අම්ල වර්ෂාවට තියෙන හේතු වෙන්නේ. මතක තියාගන්න CO2 ආම්ලික තවක් තිබ්බට ඒක ජලයේ දිය වෙලා කාබොනික් අම්ලය හැදුනට ඒක මේ බලපෑමක් කරන්නේ නැහැ. චුට්ටක් ආම්ලික වුණාට ඒක බලපෑමක් වෙන්නේ නැහැ. ඊට පස්සේ වෙනම තරුවක් දාලා ලියා ගන්න. අම්ල වර්ෂාවේ ප්‍රබලතාවය. අම්ල වර්ෂාවේ ප්‍රබලතාවය සාධක දෙකක් මත රඳා පවතී. සාධක දෙකක් මත රඳා පවතී. රෝමී ඉලක්කම් අංක 1 හරි නැත්නම් සිම්පල් A හරි කියලා දාලා ලියන්න. ආම්ලික වායු ජලයේ දියවන ප්‍රමාණය මත. ආම්ලික වායු ජලයේ දියවන ප්‍රමාණය මත. අංක 2 සෑදෙන අම්ලයේ ප්‍රබලතාව මත. සෑදෙන අම්ලයේ ප්‍රබලතාව මත. ඊට පස්සේ කෙටි මාතෘකාවක් අම්ල වර්ෂාව ඇතිවීමට බලපාන සාධක. අම්ල වර්ෂාව ඇතිවීමට බලපාන සාධක. ඒ අර්ථයේ පළවෙනි එක ගල් අඟුරු දහනයෙන් SO2 වායුව පිටවන නිසා. ගල් අඟුරු වල අපද්‍රව්‍යයක් විදිහට සල්ෆර් තිබිලා ඒවා දහනය වෙද්දී සල්ෆර් ධන ඔක්සිජන් SO2 පිට වෙන්න පුළුවන්. ඊළඟට දෙවෙනි එක පොසිල ඉන්ධන දහනය නිසා. පොසිල ඉන්ධන දහනය නිසා. ඊළඟ විවිධ අභ්‍යන්තර දහන එන්ජින් වල ක්‍රියාවෙන් පිටවන SO2 නිසා සල්ෆර් ඩයොක්සයිඩ් නිසා. ඊළඟ එක හතරවෙනි එක අකුණු ගැසීමේදී ගිනිකඳු පිපිරීමේදී හා රථවාහන ක්‍රියාකාරීත්වයෙන් පිටවන NOx වායුව නිසා. රථවාහන ක්‍රියාකාරීත්වයෙන් පිටවන NOx වායුව නිසා. වරහණක් කරලා ලියන්න NO, NO2. ඊළඟ මාතෘකාව ලියා ගන්න. නයිට්‍රජන්හි වායුමය ආම්ලික ඔක්සයිඩ වායු ගෝලයට එක්වන ආකාරය. ස්වභාවික ක්‍රියාවලිය කියලා යටතේ ලියලා අකුණු ගැසීමේ ක්‍රියාවලියේදී වාතයේ ඇති නයිට්‍රජන් ඉහළ උෂ්ණත්ව තත්ත්වයටදී වායු ගෝලීය ඔක්සිජන් සමග ක්‍රියා කර NO2 වායු නිපදවයි. ඒක ලියලා මෙන්න මේ රියැක්ෂන් දෙක දාගන්න. N2 ධන O2 දෙකයි NO ධන O2 NO2 හැදෙනවා. NO මුලින්ම හැදිලා තමයි ඊට පස්සේ NO2 හැදෙන්නේ. අකුණු ගහද්දි වෙනවා කියලා මම කලින් කිව්වා. ඊට අමතරව යමහල් විදාරණයයි පරිසරයේ ජීවත් වෙන නයිට්‍රහාරී බැක්ටීරියා මගිනුත් NO සහ NO2 නිපදෙනවා. මේ නයිට්‍රහාරී බැක්ටීරියා ගැන එහෙම මයික්‍රෝබයොලොජි වල උගන්වනවා මේ බයෝ වල. එසේම නිර්වායු තත්ත්වයටදී නයිට්‍රජන් අඩංගු සංයෝග ක්ෂුද්‍ර ජීවී වියෝජනයට ලක්වීමෙන් නිපදවන ඇමෝනියා වායුව
වායුගෝලයේදී ඔක්සිකරණයට ලක්වීමෙන්ද නයිට්‍රජන් වල ආම්ලික වායුමය සංයෝග නිපද වෙනවා. එතකොටත් NO එහෙම හැදෙන්න පුළුවන්. ඇමෝනියා ඔක්සිකරණය වෙලා. මේ රියැක්ෂන් එකම දාගන්න හොඳේ. මෙන්න සියලු ස්වභාවික ක්‍රියාවලි තුලින් වායුගෝලයට ලැබෙන ආම්ලික වායුමය සංයෝගවල ප්‍රමාණය ඉතා කුඩාය. මේ හේතුවෙන් වායුගෝලයේ ස්වභාවිකව නිපද වූ නයිට්‍රජන්හි ආම්ලික වායු සංයුතිය ඉතා කුඩාගයක් වන අතර වර්ෂා ජලය ආම්ලික වීමට සැලකිය යුතු බලපෑමක් වෙන්නේ නැහැ. මේ ස්වභාවික ක්‍රියාවලියෙන් NO2 හම්බුනාට ඒවා ලොකු බලපෑමක් වෙන්නේ නැහැ. අම්ල වැසි ඇති වෙන්නේ. එතකොට බලපෑමක් වෙන්නේ කොහොමද? මිනිසුගේ ක්‍රියාකාරීත්වය තමයි. ඊළඟට මිනිස් ක්‍රියාකාරකම් එහෙම ලියන්න මිනිස් ක්‍රියාකාරකම් කියලා. නයිට්‍රජන් අඩංගු වායුමය ආම්ලික සංයෝග වායුගෝලයට උදාහරණ ප්‍රධාන මිනිස් ක්‍රියාකාරකම නම් වාහන ධාවනයේදී සිදුවන ඉන්ධන දහනය. අභ්‍යන්තර දහන එන්ජිම් තුල ඉතා අධික පීඩනයක් තුල වාතය හා ද්‍රව ඉන්ධන අධික උෂ්ණත්වයක් යටතේදී දහනයට ලක් කර ශක්තිය ලබා ගනී. සාමාන්‍ය තත්ත්වයකදී නිෂ්ක්‍රීය වන වායුගෝලීය N2 එහෙම රියැක්ට් කරන්නේ නැහැ ත්‍රිත්ව බන්ධනයක් තියෙන නිසා. N2 මේ අධික උෂ්ණත්ව පීඩන තත්ත්වයකදී ඔක්සිජන් සමග ක්‍රියා කර ප්‍රධාන වශයෙන් නයිට්‍රික් ඔක්සයිඩ් නිපදවනවා NO. මේ නයිට්‍රික් ඔක්සයිඩ් තවදුරටත් වායුගෝලයේදී ඔක්සිකරණය වෙලා නයිට්‍රජන් ඩයොක්සයිඩ් හදනවා. ලියන්න. සංක්ෂිප්ත ලියන්නකෝ. වාහනවල එන්ජිමේ තාපය හමුවේ NO, NO2 නිපද වේ. එහෙම කියලා මේ රියැක්ෂන් එක දාගන්න. මිනිස් ක්‍රියාකාරකම් නිසා ඇතිවන ආම්ලික NOx වැසි ජලය ආම්ලික වීමට හේතු වේ. ඊළඟට ලියන්න සල්ෆර් ඔක්සයිඩ් වායුගෝලයට එක්වන ආකාර. ඊළඟට ස්වභාවික ආකාර කියලා ලියන්න. යමහල් විදාරණයේදී අලු හා සල්ෆර් ඩයොක්සයිඩ් බහුලව පවතින වායු නිදහස් වන අතර මේ වායු කෙලින්ම වායුගෝලයට එකතු වේ. එසේම නිර්වායු තත්ත්වයටදී සාගරයේ සහ ජලාශවල පතුලේ රොන්මඩ ආශ්‍රිතව සිදුවන ශුද්ධ ජීවි ක්‍රියාකාරීත්වයේ හේතුවෙන් හයිඩ්‍රජන් සල්ෆයිඩ් H2S නිපද වෙනවා. මේ වායුව වායුගෝලයේදී ඔක්සිකරණයට ලක් වෙලත් සල්ෆර් ඩයොක්සයිඩ් නිපද වෙනවා. කෙලින්මත් සල්ෆර් ඩයොක්සයිඩ් හම්බ වෙනවා නැත්නම් H2S ඔක්සිකරණය වෙලත් හම්බ වෙනවා. කෙසේ වෙතත් යමහල් විදාරණය ඇරණු විට H2S වායුගෝලයේදී ඔක්සිකරණය වීම හේතුවෙන් නිපදෙන SO2 වායුගෝලයේ විශාල ප්‍රදේශයකට පැතිරීම නිසා වායුගෝලයේ යම් නිශ්චිත අවස්ථාවක පවතින SO2 සාන්ද්‍රණය ඉතා අඩු වගයක්. මොකෝ පැතිරෙනවානේ. එතකොට ඒ යම් පොඩි ඒරියා එකක තියෙන බොහොම චූටි ප්‍රමාණයක්. එබැවින් ස්වභාවික වායුගෝලයට එක්වන සල්ෆර් ඩයොක්සයිඩ් හේතුවෙන්ද වැසි ජලය ආම්ලික වීමට දායකත්වයක් නැතරම්ය. ඒ කියන්නේ ඉබේ වෙන දේවල් තියෙන්නේ. මිනිස්සු මැදිහත් වෙන්නේ නැති. ඒ ක්‍රම වලින් SO2 NO2 ලැබුණාට ඒව බලපෑමක් වෙන්නේ නැහැ. අපේ වැඩ හින්දාම තමයි මේ NO2 SO2 වැඩි වෙලා අම්ල වැසි කියන තත්ත්වය ඇති වෙන්නේ. හේතු වෙන වැසි ජලය ආම්ලික වීමට දායකත්වයක් නැතරම්ය. යමහල් විදාරණය වූ පසු ඒ ආශ්‍රිත ප්‍රදේශවලට සීමා වූ අම්ල වැසි වාර්තා වී ඇත. ඊළඟට මිනිස් ක්‍රියාකාරකම් බොරතෙල් පිරිපහදුවෙන් ලැබෙන අඩු වාෂ්පශීලීතාවයකින් යුත් ඉන්ධන වර්ග වන ඩීසල් හා දැවිතෙල් ආදියේ අපද්‍රව්‍ය විදියට සල්ෆර් තියෙනවා. එතකොට සල්ෆර් අඩංගු සංයෝග දහනයේදී සල්ෆර් ඩයොක්සයිඩ් හැදිලා ඒවා වායුගෝලයට එකතු වෙනවා. ඒ වගේම ගල් අඟුරු සමග අපද්‍රව්‍යයක් විදියට සල්ෆර් තියෙනවා. එතකොට ඒවත් ආපහු දහනය කරද්දී ඔක්සිකරණය වෙලා SO2 වායුගෝලයට හම්බ වෙනවා.
එතකොට SO2 ඉතා අධික ප්‍රමාණ වලින් හම්බ වෙනවා. උදාහරණයක් විදිහට ගල් අඟුරු බලාගාරවල එහෙම ගොඩක් දහනය කරනවා. එතකොට සල්ෆර් තියෙනින්ද SO2 ලැබෙනවා. ඉතා අධික සංයුතියකින් SO2 පැවතිය හැකි යම් ප්‍රදේශයක මෙසේ මිනිස් ක්‍රියාකාරකම් නිසා ඇතිවන ආම්ලික SOX වැසි ජලය ආම්ලික වීමට හේතු වේ. ඊළඟ මාතෘකාව ලියා ගන්න ආම්ලික වායු වැසි ජලයේ pH අඩු කරන ආකාරය. එන්ජිම තුල සිදුවන දහනයේදී NO සෑදේ කියලා දාලා මේක දාගන්න. ඊට පස්සේ ඒ NO තවදුරටත් ඔක්සිකරණය වෙලා NO2 හැදෙනවා කියලා ලියලා මේක දාගන්න. NO දන O2 NO2. ඊට පස්සේ වාතාශ්‍රය ඇති විට NO2 වායුව ජලය සමග ප්‍රතික්‍රියා කර ප්‍රබල අම්ලයක් වන නයිට්‍රික් හදනවා HNO3. එතකොට ඔයාලා දන්නවා HNO3 විඝටනය වෙලා සම්පූර්ණ විඝටනය වෙලා H+ උයි නයිට්‍රේට් උයි ලබා දෙනවා. ඒකත් ලියන්න. මේ රියැක්ෂන් එක දාලා ඊට පස්සේ ලියන්න HNO3 කැඩලා H+ උයි නයිට්‍රේට් උයි ලබා දෙනවා කියලා. ඊට පස්සේ ලියන්න එසේම වාතයට එක්වන SO2 මේ නයිට්‍රික් වල විඝටනයත් ලියලා ඊට පස්සේ ලියන්න එසේම වාතයට එක්වන SO2 තවදුරටත් ඔක්සිකරණය වී SO3 සාධන අතර ඒ ජල වාෂ්ප හා ක්‍රියා කර සල්ෆියුරික් අම්ලය සාදයි. එහෙම ලියලා මෙන්න මේ රියැක්ෂන් එක දාගන්න 2 SO2 O2 එකෙන් 2 SO3 හැදෙනවා. ඊට අමතරව SO3 ධන ජලය H2SO4 ලැබෙනවා. ඊට ස්තරුවක් දාලා ලියා ගන්න වාතාශ්‍රය ඇති විට SO2 වායුව ජල වාෂ්ප හා ක්‍රියා කර සල්ෆියුරික් බවට පත් වේ. ඊට පස්සේ මෙන්න මේ රියැක්ෂන් එක දාගන්න SO2 වාතාශ්‍රයකින් ඔක්සිජන් තියෙද්දි ජලයත් එක්ක ක්‍රියා කරලා සල්ෆියුරික් හදනවා. මෙන්න මේ රියැක්ෂන් එක. ඊළඟ තරුවක් දාලා ලියා ගන්න ඉහතදී ලැබුණු නයිට්‍රික් හා H2SO4 සංයෝග ප්‍රබල අම්ල වෙයි. ඒ සංයෝග ජලයේදී පූර්ණ ලෙස අයනීකරණය වී ජලයට අධික ලෙස H3O+ අයන එක් කරයි. මෙන්න නයිට්‍රික් එක ජලයත් එක්ක ක්‍රියා කරලා H3O+ ඊට අමතරව නයිට්‍රේට් H2SO4 නම් ජලයත් එක්ක රියැක්ට් කරලා H3O+ සල්ෆේට්. මේ වගන්තිය ලිව්වා. මේ රියැක්ෂන් දෙක දාගන්න. ඊට පස්සේ ලියන්න මෙසේ ප්‍රබල අම්ල මගින් ජලයට එකතු වන H3O+ අයන නිසා ජලයේ pH අගය අඩු වේ. මෙලෙස වර්ෂා ජලයේ pH අගය 5.6ට වඩා අඩු වූ විට අම්ල වැසි ඇතිවීම සිදුවේ. අම්ල වැසි ඇති වෙන එක සිදු වෙනවා.
ඊළඟට මාතෘකාව ලියා ගන්න. අම්ල වැසිවල අහිතකර බලපෑම්. අම්ල වැසිවල අහිතකර බලපෑම්. ඒ අර්ථ ලියන්න. පළවෙනි එක හුණුගල් නිදි විනාශ වීම. හුණුගල් නිදි විනාශ වීම. දෙවෙනි එක කිරිකරුඬ ආශ්‍රිත ප්‍රතිමා විනාශ වීම. කිරිකරුඬ ආශ්‍රිත ප්‍රතිමා විනාශ වීම. ඊළඟට ලෝහමය ව්‍යුහයන් විනාශ වීම. ලෝහමය ව්‍යුහයන් විනාශ වීම. ඊළඟට පාලම් විනාශ වීම. පාලම් විනාශ වීම. ලෝහමය ව්‍යුහයන් විනාශ වීම, පාලම් විනාශ වීම, හුණුගල් නිදි විනාශ වීම, කිරිකරුඬ ආශ්‍රිත ප්‍රතිමා විනාශ වීම. ඊළඟට නැව් හා රථවාහන වලට හානි වීම. නැව් හා රථවාහන වලට හානි වීම. ජලයේ දිය වූ බැරලෝහ සාන්ද්‍රණය වැඩිවීම. ඊළඟ භූගත ජලයට කැල්සියම් 2+ හා මැග්නීසියම් 2+. භූගත ජලයට කැල්සියම් 2+ හා මැග්නීසියම් 2+ එකතු වීම නිසා ජලයේ කඨිනත්වය වැඩිවීම. ඊළඟට ශාක වලට හානි සිදුවීම. වරහණක් කරලා ලියන්න. ශාක පත්‍ර පිච්චීම. මේ ඇසිඩ්නේ. ශාක පත්‍ර පිච්චීම හා මූල පද්ධතියට හානි වීම. වරහණ වහන්න. මේ තියෙන්නේ මේ රූපේ පෙන්නනවා. වනාන්තර විනාශ වීම. මේ ගස්වල කඳ විතරයි, කොළ නැහැ. ඒවා පිච්චිලා. ශාක පත්‍ර පිච්චෙනවනේ. එහෙම තමයි ශාක වලට හානි වෙන්නේ. අම්ල වර්ෂාව වලින් වනාන්තර විනාශ වීම. කඳ විතරයි. ඊළඟට බැක්ටීරියා ක්‍රියාකාරීත්වය අඩුවේ. වරහණක් කරලා ලියන්න. එම නිසා පසේ සාරවත් බව අඩුවේ. බැක්ටීරියා ඇක්ට් කරන අඩුවේ කියන්නේ පස සරු නැහැ. ඊළඟට අන්තිම පොයින්ට් එක. ඒකටත් අදාළ රූපේ තියෙයි ඔයාලගේ රිසෝස් බුක් එකේ. පසේ ඇති ඇලුමිනෝ සිලිකේට ද්‍රව්‍ය දිය වෙමින් ජලයට ඇලුමිනියම් 3+ ලබා දීම නිසා මත්ස්‍යයින්ගේ කර්මල් වලට හානි වීම සිදුවේ. මේ මෙන්න පෙන්ලා තියෙන මාළු මෙරලා තියෙනවා. ඒ පොඩ්ඩක් කියවගෙන යන්න. ජලය ආම්ලීකරණයේ බලපෑම. ජල ජීවීන් ජලයේ pH අගේ විචලනයට ඉතා සංවේදී. pH වෙනස් වෙද්දී යාලට ඒක දැනෙනවා. ඒ නිසා ජලයේ pH අගේ සුළු වෙන්න හෝ අඩු වීම මේ ජීවීන්ට අහිත කරයි. මේ හේතුවෙන් මසුන් හා අනිකුත් ජල ජීවීන්ගේ හැසිරීම රටාව වෙනස් වීම, ඉන්ද්‍රිය වර්ධනය අඩාල වීම, බිත්තර හා නොමේරු සතුන් විනාශ වීම ආදී සිදු වෙයි. එනම් ජෛවතත්වයට හානි වෙනවා මේ අම්ල වර්ෂාව වලින්. එසේම කොරල් පර නිර්මාණයට දායක වන කොරල් බුහුබාන් වගේ සත්තු මිය යනවා. ඒ හින්දා කොරල් පර හැදෙන්නේ නැහැ. එසේම වනාන්තර ප්‍රදේශවලට දිගින් දිගටම අම්ල වැසි පත් වුණාම ශාක පත්‍රවල ක්ලෝරොෆීල් ඒවනේ කොළ පාට හේතු වෙන්නේ. ශාක පත්‍රවල ක්ලෝරොෆීල් විනාශ වීමෙන් ඒ ශාක ක්‍රමිකව මිය යාම සිදු වෙනවා. වනාන්තරවල ශාක ඉහළ සිට පහළට ක්‍රමිකව මිය යාම අම්ල වැසි නිසා ඇති වෙනවා. එසේම අම්ල වැසි නිසා පස ආම්ලික වීමෙන් පසේ නොදිය වෙන පාංශු ව්‍යුහය සමග තදින් බැඳී පවතින විෂ සහිත ලෝහයන. මං කියේ Al3+M CD2+,
Cr2+ Hg2+ වෙනත් විශේෂිත අයන වර්ග ආම්ලිකතාව නිසා දියවි ජලයට එක්ක වෙනවා. එතකොට කොහොමත් ජල ජීවීන්ට මේ සොරි වෙනවා. ඊට අමතරව මිනිස් පරිභෝජනයටත් අහිත කරයි. Al3+ Fe3+ හා බැරලෝ වල ජලීය සාන්ද්‍රණය ඉහළ යාම ජල ජීවීන්ට ඉතා අහිත කරයි. එසේම පසේ පවතින ශුද්ධ පෝෂක මූලද්‍රව්‍ය වන Fe3+, Fe3+, Cu2+, Zn2+ වැනි ලෝහ අයන වර්ෂා ජලයේ ආම්ලිකතාව හමුවේ වේගයෙන් දියවි පසෙන් ඉවත් වී යාම හේතුවෙන් පස නිසරු වෙනවා. එසේම අධික ආම්ලිකතාව හේතුවෙන් පසේ පවත්නා කැල්සියම්, මැග්නීසියම් හා ඇලුමිනියම් අඩංගු පාෂාණ කංජ දියවි ජලයට වැඩිපුර එකතු වීම නිසා ජලයේ කඨිනත්වය ඉහළ යනවා. මම ඒක කිව්වා. එසේම ආම්ලිකතාව හේතුවෙන් ලෝහ ආශ්‍රිත ඉදිකිරීම් වල විකාදනය වේගවත් වී ඒවායේ යාන්ත්‍රික ශක්තිය දුර්වල කරන අතර ආයු කාලයත් අඩු කරනවා. ඒ වගේ වෙනවා එහෙමනේ. එසේම කිරිකරුණට වැනි කැල්සියම් කාබනේට් පාෂාණ යොදාගෙන සිදු කර ඇති ප්‍රතිමා හා වෙනත් ඉදිකිරීම් වේගෙන් විකාදනයට ලක් වෙලා ඒවයේ සියුම් කැටයම් ඉවත් වෙලා ඓතිහාසික වටිනාකමත් නැති වෙනවා. හුණුගල් ආශ්‍රිත බදාම සහ සිමෙන්ති යොදා ඉදිකරන ලද නිවාස නිර්මිතවල යාන්ත්‍රික ශක්තිය හීන කරයි. මෙදී බදාම හා සිමෙන්ති වල අඩංගු ද්‍රව්‍යතාව අඩු කාබනේට සංයෝග අම්ල වැසි හා ආම්ලික වායු හේතුවෙන් වඩාත් ද්‍රව්‍ය සල්ෆේට හා නයිට්‍රේට් සංයෝග බවට පත් වෙයි. කැල්සියම් කාබනේට් එහෙම තියෙන ඒවා SO2 O2 එක ක්‍රියා කරලා මෙන්න මේ වගේ සංයෝග හදනවා. මේකට කියන්නේ මොකද්ද? පැරිස් බදාම හදනවා. ධන 2ක් CO2. ලියන්න අම්ල වැස්සෙහි පාරිසරික බලපෑම්. ඩොලමයිට්, හුණුගල් හා කිරිකරුණු ආදී ආම්ලික ජලයේ ද්‍රවණය වෙනවා. මෘදු ආම්ලික තත්ත්වයටදී හුණුගල් වලට කැල්සියම් කාබනේට් තමයි හුණුගල් කියන්නේ H+ දාපුවාම Ca2+ බයිකාබනේට් හැදෙනවා. මැග්නසයිට් වලට ඒ කියන්නේ MgCO3 වලට H+ දාපුවාම Mg2+ බයිකාබනේට්. ඩොලමයිට් වලට ඒ කියන්නේ මෙන්න මේකට CaCO3 MgCO3 වලට H+ දාපුවාම Ca2+ Mg2+ සහ බයිකාබනේට් ලැබෙනවා. මේවා රචනා ප්‍රශ්න වලින් අහනවා. එතකොට මේකෙන් අද්‍රාව්‍යව ද්‍රාව්‍ය තත්ත්වයට පත් කරන ආම්ල වර්ෂාවෙන් ඊට පස්සේ ප්‍රබල ආම්ලික තත්ත්වයටදී කැල්සියම් කාබනේට් වලට, මැග්නීසියම් කාබනේට් වලට, ඩොලමයිට් වලට. එතකොට මේ අවස්ථාවේ කලින් බයිකාබනේට්, මේ අවස්ථාවේ කැල්සියම් 2+ සහ CO2 ජලය. මේකෙත් Mg2+ CO2 ජලය. ප්‍රබල ආම්ලිකයි නම් CO2 ජලය නැත්නම් බයිකාබනේට්. මේකෙදිත් Ca2+ Mg2+ CO2 ජලය. අම්ල වැස්ස අවම කිරීමට ගන්න පුළුවන් පියවර කාර්මික විමෝචනයෙන් අවම කිරීම. රථ වාහනවල දුම්බටේ අගට උත්ප්‍රේරක පරිවර්තක මේ සවි කරන්න පුළුවන්. විකල්ප බල ශක්තිය වලට යොමු වෙන්න පුළුවන් සූර්ය ශක්තිය වගේ. රථ වාහනවල දුම්බටේ උත්ප්‍රේරක පරිවර්තක සවි කිරීම අර මං කලින් කිව්ව එක. පවතින නීති රීති මේ දැඩි කරන්න පුළුවන්. ශ්‍රී ලංකාව ඇතුලේ මේ කරන්න පුළුවන් දේවල් ටික තමයි දැන් කියන්නේ. SO2 වැනි වායු, හුණුගල් හෝ කැල්සියම් ඔක්සයිඩ් වැනි උකු ද්‍රවතා තුලින් දැවීමෙන් පරිසරයට එකතු වීම වළක්වා ගන්න පුළුවන්. මේ කැල්සියම් කාබනේට් වලින් SO2 යවුවම කැල්සියම් සල්ෆයිඩ් හැදෙනවා, CO2 ඊට අමතරව පිට වෙනවා. කැල්සියම් ඔක්සයිඩ් ඊට අමතරව මේ SO2 වලින් යවුවම ඒත් කැල්සියම් සල්ෆයිඩ් හම් වෙනවා. ඒ වගේම මැග්නීසියම් කාබනේට් නැත්නම් මැග්නීසියම් ඔක්සයිඩ් යොදා ගන්න පුළුවන්. එතකොට මැග්නීසියම් සල්ෆයිඩ් CO2 MgO එක ක්‍රියා කරලා මැග්නීසියම් සල්ෆයිඩ් හැදෙනවා. ඊට සෑදෙන ද්‍රව්‍යයන් නැවත රත් කර අමුද්‍රව්‍ය පුනර්ජනනය කරගත හැකි අතර එවිට පෙරවන SO2 සල්ෆියුරික් අම්ලය නිපදවන්න යොදා ගන්න පුළුවන්. මේ
මේක රත් කරපුවම MgSO3 රත් කරපුවම MgO හම්බෙන්නේ. SO2 වලින් සල්ෆියුරික් හදන්න පුළුවන්. මේකෙත් කියලා තියෙයි අම්ල වැසි අවම කරන්න අපිට කරන්න පුළුවන් දේවල් ටිකක්. ගල් අඟුරු හෝ ඩීසල් බලාගාර තුළ අඩු සල්ෆර් ප්‍රතිශතයක් සහිත ගල් අඟුරු සහ ඩීසල් යොදා ගැනීම. ගල් අඟුරු හෝ ඩීසල් බලාගාර තුළ අඩු සල්ෆර් ප්‍රතිශතයක් තියෙන ගල් අඟුරු නැත්නම් ඩීසල් යොදා ගැනීම. බලාගාර මගින් පිටවන SO2 වැනි ආම්ලික වායු ඉවත් කිරීමට ක්‍රම යොදා ගන්න පුළුවන්. SO2 සමග ප්‍රතික්‍රියා කරන්න පුළුවන්. ප්‍රතික්‍රියා කළ හැකි ද්‍රව්‍ය එක්කර ගල් අඟුරු දහනය කරන්න පුළුවන්. කැල්සියම් කාබනේට් වගේ මම අර කලින් කිව්වේ මේ රියැක්ෂන් එක තියෙන්නේ. ඊළඟට බලාගාර අපවායු වල ඇති SO2 ඝන ද්‍රව්‍ය බවට පත් කිරීම කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් එක ප්‍රතික්‍රියා කරවලා මේ එකත් මම කලින් කිව්වා. ගල් අඟුරු සහ ඩීසල් වෙනුවට පරිසරිතකාමී ඉන්ධන ඕ විකල්ප බල ශක්ති ප්‍රභවන සූර්ය ශක්තිය, සුළං ශක්තිය, මුහුදු රළ ශක්තිය, භූතාප ශක්තිය හා න්‍යෂ්ටික ශක්තිය යොදා ගැනීම.